අම්මට සිරි කොළඹ ෂොයින් ෆෙස්ටිවල් මේ පාරත් යන්න ඕනේ. මල්ලි මේ ෂර්ට් එක කීයද? ඒක 2400. 2400යි. ආ මට ඒකෙන් කෑලි පහක් දාන්න. අන්න ඕකත් දාන්න. ආ කෑල්ල කෑල්ල. ආ හොඳයි හොඳයි. අම්මට සිරි. ෂෝක් ගිටාර් එක. මේ ගිටාර් එක කීයද? මේ ගිටාර් එක සර් අපේ 26 වෙනවා. අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එක සර් අපේ 19,000 මොන වලට ගන්න ඩිස්කවුන්ට් පුළුවන්. 26 වලට දාන්න 26 වලට. මේක දෙන්න මට. ඉතින් සර් 1 year warranty එක 19 වලට ගත්ත හැකි සර්. කමක් නෑ කමක් නෑ කමක් නෑ. තියෙන ගාන දෙන මොන ඩිස්කවුන්ට්? එහෙනම් මල්ලි අපි යනවා. අම්මට ටොප් බඩු. මේ ඩිෆෙන්ඩර් එක කීයද? මේ 19,500ක් වෙනවා. 19,500යි. ඔව්. මේ මේක? ඒක 16,500ක් වෙනවා. ආ මේ දෙකෙන්ම දෙයක් දෙන්න මට. මේ දෙකෙන්ම දෙයක් දෙන්න. උදේට රතු එක රෑට කොළ එක. අපි යනවා අයියේ. හරි හරි. අයියේ මේ ස්ටිච් කීයද? ඕක 6250. ආ මේකෙන් එකක් දෙන්න. ආ නයිස්. Thank you අයියේ. මේ පාර අලියෝ ගන්නෙ නැද්ද? අම්මෝ අලිය එපා අලිය එපා මේ පාර. ගිය පාර අලිය අරන් මම ගොඩක් දේවල් දුන්නා. මේ මාළ කොහොමද වෙන්නේ? මාළ තියෙනවා සාමාන්‍යයෙන් රුපියල් 3000 ඉඳලා තියෙනවා. 3000 ඉඳලා. ඔව්. 3000ට වඩා පොඩ්ඩක් වැඩි ඒවා නැද්ද? මේ වගේ එකක්. ඒක කීයද? ඒක දෙන්නම් 5000. 5000යි. මේකෙන් කෑලි තුනක් විතර දාන්නකෝ. මේ පාර අඩුවෙන් ගමු. අම්මා හොඳ නින්දක් දාන්න පුළුවන් ගෙදර ගිහිල්ලා මුගේ උඩ දෙන්න. අම්මෝ නැති එක හොඳයි නැත්තම් මේවත් අරගන්න එපේ. ඇන්ටි මේ මේක කීයද? ගිය පාරත් ගාන බලන්න බැරුණානේ. ඇන්ටි? ඇන්ටි නෙමෙයි සෝරි සෝරි. පරම කරදරයක් අප්පා මට. අම්මට සිරි මේ මොකද්ද මේ ටුක් එක? QR එකකුත් තියෙනවා. අයියේ හයරයක් ගන්න පුළුවන්ද? කොහෙටද? මාරගමට. යයි යන්. යයි යන්. අයියේ මාරගමට ගාන කීයද? කෑෂ්ද කාඩ්ද මල්ලි? අයියේ රුපියල් 50ක් තියෙනවා ෂොපින් කරලා සල්ලි ඉවර වුණානේ. 50ට කොහේ යන්නද මල්ලි? මෙන්න මේ බහින්න මල්ලි. යන්න එපා අයියේ එහෙම ගන්න. බහින්න පල්ලෙහාට. කොහේ යන්නද 50ට? මාරගමට දාන්න එන්න අයියේ. අයියෝ මේ පාරත් කෙල වුණානේ. කමක් නෑ පැටියෝ ඔයා අරින්න ඕනේ. යා.